වයස් භේදයකින් තොරව අපි හැම දෙනා පාස්තා කන්න කැමති. ඒ නිසාම මම අද සූදානම් වෙන්නේ පෝෂ්‍යදායි වෙනස්මා ආකාරයකට සකස් කරගන්න පුළුවන් පාස්තා රෙසිපියක් ඔබට කියා දෙන්න. මම හිතනවා මෙම පාස්තා රෙසිපිය ඔබට අලුත් අදහසක් ගෙන දේවි කියලා. මේ සකස් කරන්න මම යොදා ගන්නවා තක්කාලි, ලූණු, සුදු ලූණු, ඉඟුරු, කරපිංචා, ලුණු ගම්මිරිස්, පාස්තා අවශ්‍ය ප්‍රමාණයට සහ මොසරෙල්ලා චීස්. ඒ වගේම මම අද එළවලු වර්ග කීපයකුත් එක් කර ගන්නවා. ඔබේ කැමැත්ත අනුව ඕනෑම එළවලු වර්ගයක් එක් කර ගන්න පුළුවන්. මම අද එක් කරගන්නේ තම්බාගත් බෝංචි, ඔලිව් සහ බිම්මල්. ඔයිල් වශයෙන් අපිට ඔලිව් ඔයිල් එහෙම නැත්නම් බටර් උවත් යොදා ගන්න පුළුවන්. අපි මුලින්ම පාස්තා ටික තම්බා ගන්න සූදානම් වෙන්නේ ඒට අවශ්‍ය ප්‍රමාණයට වතුරගෙන ලුණු ස්වල්පයක් එක් කර ගන්නවා. ඔබට දැන් පේනවා ඇති වතුර හොඳින් රත් වී තිබෙන ආකාරයේ දැන් ඒට අපි පාස්තා ටික එක් කර ගන්නවා. පාස්තා ටික තම්බා ගන්න අතරතුරේ මම සූදානම් වන්නේ එළවලු සූදානම් කර ගන්න. බොහෝ දෙනා පාස්තා සකස් කර ගන්නා විට පාස්තා සෝස් එක තමා පාවිච්චි කරන්නේ. ඉතින් ඒ වෙනුවට මම අද තක්කාලි වැඩි ප්‍රමාණයක් එක් කර ගන්නවා. පාස්තා එක සකස් කරන්න අවශ්‍ය කරන සියලු දෑ සූදානම්. මේත් වෙන්නේ අපි තම්බාගත් පාස්තා එක තම්බාගත් පසුව තිබෙන ඇලෙන සුළු ගති ඉවත් කරන්න ඒ මම ඇල් වතුරින් සෝදාගෙන තමා භාවිතා කරන්නේ. දැන් අපි බලමු කොහොමද පාස්තා එක සකස් කරගන්නේ කියන. මම අද පාවිච්චි කරන්නේ බට. බටර් හොඳින් රත් වුණු පසුව ඊට මුලින්ම සුදු ලූණු, ඉඟුරු සහ කරපිංචා එක් කර ටික වේලාවකින් පසුව ලූණු එක් කර ගන්නවා. ලූණු රන්වන් පැහැයට එන විටම ඒට මම කපාගත් තක්කාලි එක් කර හොඳින් මිශ්‍ර කර ඊට පසු ලුණු සහ ගම්මිරිස් අවශ්‍ය ප්‍රමාණයට එක් කර ගන්නවා. මේ හොඳින් බ්ලෙන්ඩ කර පේස්ට් එකක් ලෙසත් මේ පාස්තා එක සකස් කරගන්න යොදා ගන්න පුළුවන්. දැන් අපිට පේනවා ඇති තක්කාලි හොඳින් ඉදී තිබෙන ආකාරය. දැන් මම ඒට පාස්තා සහ සකස් කරගත් බෝංචි, ඔලිව් සහ බිම්මල් එක් කර හොඳින් මිශ්‍ර කර ගන්නවා.
සුවල්ප වේලාවකින් පසුව සකස් කරගත් පාස්තා මේ ආකාරයට ග්ලාස් කන්ටේනර් එකකට දමා මොසරෙල්ලා චීස් අවශ්‍ය ප්‍රමාණයට උඩින් අතුරා ගන්නවා. Mozzarella cheese ekkaragat pasuva me oven ekige dama bake karagannawa. Den obata peenawa athi ape pasta ekak hondin bake wi thibena aakaraya. Den mama pasta ekak sakas karagena avasanai. Me aakarayata tawat aluth recipe ekin api muna gehemu.